අද මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ ඔයා යූස් කරන්නේ අහස් සිම් එකක් නම් ඒ අහස් සිම් එකෙන් පැය 6ක් ෆ්‍රී ඉන්ටර්නෙට් යන්නේ කොහොමද කියලා තමයි අද මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ. ඔයාලට පුළුවන් අද මම මේ කියන විදිහෙන් පැය 6ක් ඔයාලට ෆ්‍රී ඉන්ටර්නෙට් යන්න. ඔයාලට පුළුවන් මේ පැය 6 ඇතුළත ඕනම ඇප් එකක් ඩවුන්ලෝඩ් කරන්න, ඕනම දෙයක් කරන්න පුළුවන් මෙන්න මේ පැය 6 ඇතුළත. ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක ටච් කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් ඕල් දාලා මේ වීඩියෝ ලයික් එකකුත් දාලා ඔයාලගේ යාළුවොත් මෙන්න මේ වගේ වීඩියෝ දැනගන්න ඔයාලගේ යාළුවන්ට ෂෙයා කරන්න. එහෙනම් අපි ඉන්ට්‍රෝ එකට ගිහින් අපි යමු වීඩියෝ එකට. It's not a game, it's a rage thing. හරි, ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕනේ Play Store එකට ගිහිල්ලා Hutch Click app කියලා සර්ච් කරලා මෙන්න මේ Hutch Click app එක ඔයාලගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න එක. මොකද අපි මේ පැය 6 ගන්න ඔයාලට මෙන්න මේ Hutch Click app එක ඔයාලා ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න වෙනවා. මේ Hutch Click app එක අපිට හදලා දීලා තියෙන හච් ආයතනය විසින් මේ ගැන කිසිම බය වෙන්න කිසිම හේතුවක් නෑ. අපිට මේ හච් ක්ලික් ඇප් එක හදලා තියෙන්නේ හච් ආයතනය විසින්ම. හරි, ඉතින් ඔයාලා Play Store එකට ගිහිල්ලා හච් ක්ලික් ඇප් කියලා සර්ච් කරලා මෙන්න මේ හච් ක්ලික් ඇප් එක ඔයාලගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරන්න ඕනි. ඩවුන්ලෝඩ් කරලා ෆෝන් එකේ තියෙන හච් ක්ලික් ඇප් එක මේ විදිහට ඕපන් කරගන්න ඕනි. මෙතන මම පොඩි දෙයක් ඔයාලට මතක් කරන්න ඕනි. ඔයාලා පළවෙනි වතාවට මේ හච් ක්ලික් ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඕපන් කරා නම් ඔයාලගේ යූස් කරන නම්බරේ ඉල්ලයි. ඔයාලට පුළුවන් යූස් කරන හච් නම්බරයක් දීලා ඒ නම්බරේට එන OTP code එක දීලා ඔයාලට පුළුවන් මේ හච් ක්ලික් ඇප් එකට සාර්ථකව ලොග් වෙන්න. හරි, ඉතින් අපි දැන් කතා කරමු කොහොමද මේ හච් ක්ලික් ඇප් එකෙන් පැය 6ක ෆ්‍රී ඉන්ටර්නෙට් ගන්න කියලා. හරි, ඉතින් ඔයාලා සාර්ථකව ලොග් වුණා නම් මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් වම් පැත්තේ උඩ තියෙන ඉරි කෑලි හතරක් වගේ අයිකන් එක. මෙන්න මේක උඩ එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරාට පස්සේ මෙන්න මේ වගේ නම්බරයට පල්ලෙන් එනවා ඉන්වයිට් ෆ්‍රෙන්ඩ් කියලා එක. මෙන්න මේ ඉන්වයිට් ෆ්‍රෙන්ඩ් කියන එකට යන්න. ඉන්වයිට් ෆ්‍රෙන්ඩ් කියන එකට ගියාම මෙන්න මේ විදිහට ලෝඩ් වෙලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට තියෙනවා ඉන්විටේෂන් කෝඩ් කියලා මෙන්න මේ රතු පාට එකක් ඇතුලේ ඉන්විටේෂන් කෝඩ් කියලා එකක් තියෙනවා. මේ කෝඩ් එකෙන් තමයි ඔයාලට මේ පැය 6 ඇක්ටිවේට් කරගන්න පුළුවන් වෙන්නේ. මේ කෝඩ් එක ඔයාලා කොහේ හරි සිම්පල් කැපිටල් හරියටම බලාගෙන ලියා ගන්න. නැත්තම් ඔයාලා මේ කෝඩ් එක එක අකුරක් හරි මාරු වුණොත් ඔයාලට මේ පැය 6 ඇක්ටිවේට් කරගන්න බැරි වෙනවා. මේ කෝඩ් එක ඔයාලා හොඳටම බලලා කොහේ හරි ලියා ගන්න. සිම්පල් කැපිටල් මාරු කරගන්න එපා. හරි, ඉතින් ඔයාලා මේක කොහේ හරි ලියාගෙන මෙන්න මේ send invite එකට පල්ලෙන් තියෙනවා read the invitation code කියලා එකක්. මෙන්න මේක උඩ එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරාට පස්සේ මෙන්න මේ වගේ read the invitation code කියලා එකක් මෙතන ටයිප් කරන්න එනවා. මං අර කියපු කෝඩ් එක ඔයාලා මෙතනින් හරියටම සිම්පල් කැපිටල් බලලා මෙන්න මෙතනින් ටයිප් කරගන්න. එක අකුරක් හරි මාරු වුණොත් ඔයාලට මේක ඇක්ටිවේට් කරගන්න බැරි වෙනවා. හරි, ඉතින් මේ කෝඩ් එක මෙතනින් ටයිප් කරලා මේ ඉරි කෑල්ල උඩ දුන්නොත් ඔයාලට පුළුවන් පැය 6ක ෆ්‍රී ඉන්ටර්නෙට් යන්න. ඔයාලට පුළුවන් මේ පැය 6 ඇතුළත ඕනම ඇප් එකක් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඕනම ඇප් එකකට යන්න පුළුවන්. උදාහරණයක් විදිහට TikTok, WhatsApp, YouTube ඔයාලට ඕනම ඇප් එකකට මේ පැය 6 ඇතුළත ඕනම දෙයක් කරන්න පුළුවන්. හරි, ඉතින් මං කියපු ස්ටෙප් එක හරියටම කරා නම් ඔයාලටත් පුළුවන් හච් ක්ලික් ඇප් එකෙන් පැය 6ක ෆ්‍රී ඉන්ටර්නෙට් ගන්න. ඔයාලට පුළුවන් මේ මං කියපු කෝඩ් එකෙන් ඔයාලා යාළුවන්ට ෂෙයා කරලා ඒ කෝඩ් එකෙන් පුළුවන් ඔයාලගේ යාළුවන්ටත් ඔයා හච් යූස් කරන යාළුවන්ටත් ෆ්‍රී ඉන්ටර්නෙට් යන්න පුළුවන් අර මං කියපු කෝඩ් එකෙන්. ඒකින්ද මේ කෝඩ් එක ඔයාලගේ යාළුවන්ට ෂෙයා කරන්නට අමතක කරන්න එපා. හරි, ඉතින් මං අද කිව්වා කොහොමද හච් ක්ලික් ඇප් එකෙන් පැය 6ක් ෆ්‍රී ඉන්ටර්නෙට් යන්නේ කියලා. ඔයාලට පුළුවන් මං කියපු ස්ටෙප් එක හරියටම කරා නම් ඔයාලටත් පුළුවන් ඔයා යූස් කරන හච් සිම් එක නම් ඒ හච් සිම් එකෙන් පැය 6ක් පුරාවටම ඔයාලට ෆ්‍රී ඉන්ටර්නෙට් යන්න පුළුවන් මං අද කියපු විදියෙන්. හරි, ඉතින් ඔයාලගේ යාළුවොත් මෙන්න මේ වගේ වීඩියෝ දැනගන්න යාළුවන්ට ෂෙයා කරන්න. ඔයා තාමත් අපේ වීඩියෝ එක බලන්නේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒත් එක්කම මේ වීඩියෝ එක ලයික් එකක් දාලා නැත්නම් වීඩියෝ ලයික් එකකුත් දාන්න. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින්ම ආයෙත් හම්බෙමු.